මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද හදන්න යන්නේ සෝයා මීට් මැල්ලුමක්. ඉතින් ඉස්සෙල්ලාම සෝයා මීට් ටික පෙඟෙන්න ඇරලා එය හොඳින් මිරිකලා බ්ලෙන්ඩර් කරගන්න. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා ලූණු, සුදු ලූණු, ගම්පෙ කරපිංචා, එනසාල් කරාබු නැටි, බිත්තර, මිරිස් තුන පහ කහ කුඩු එකතු කරගන්න. ඒ රන්වන් පාට වෙන තෙක් වැදෙන්නට දෙන්න. ඊට පස්සේ ඒකට කුඩාවට බ්ලෙන්ඩ් කරගත්තු සෝයා මීට් කැබලි එකතු කරගන්න. පසුව එය ටිකක් ලිපේ තබා එයට වතුර ස්වල්පයක් ද එකතු කරගන්න. ඉන්පසුව හොඳින් තැම්බෙන්න දී අවශ්‍ය ප්‍රමාණයට ලුණු දමා කෑලි මිරිස් කුඩු ද දමා රස බලන්නට ගන්න. හැමදාම සෝයා මීට් මාළු, ඩෙවල් එහෙම නැත්නම් වැදුම කාලා එපා වෙලා නම් මේ විදිහටත් try කරලා බලන්න. ආයෙත් නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයෙත් වීඩියෝ එකකින් හමු වෙමු ඉක්මනට. බයි බයි.